අද අපි බලමු CCTV pilot එකට ලොග් වෙන හැටි. ඉස්සෙල්ලාම ඔයාගේ බ්‍රවුසර් එකේ ඇඩ්‍රස් බාර් එකේ cctvpilot.com URL එක ටයිප් කරගන්න. එතකොට මේ විදිහට අපේ වෙබ්සයිට් එක ලෝඩ් වෙනවා. දකුණු පැත්තේ උඩ කෙරවලේ මේ විදිහට ලොගින් බටන් එකක් තියෙනවා. එතන ක්ලික් කරන්න. එතකොට මේ විදිහට sign in page එකක් ඕපන් වෙනවා. එහෙම නැත්නම් cctvpilot.com යන්න නැතුව කෙලින්ම මෙතෙන්ට එන්න ඕන නම් app.cctvpilot.com වලින් මෙතෙන්ට එන්න පුළුවන්. එතකොට මේ විදිහට sign in page එකක් ඕපන් වෙනවා. ඒකේ ඔප්ෂන් දෙකක් තියෙනවා ලොග් වෙන්න. ඔයා account එක හදද්දී continue with Google දුන්නා නම්, එහෙම නැත්නම් settings වලින් Google account එක connect කරලා තියෙනවා නම් continue with Google button එක ක්ලික් කරන්න. email එකෙන් නම් account එක හැදුවේ මෙතන email එක ටයිප් කරගන්න. ඊට පස්සේ account එක හදද්දී දාපු password එක මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ sign in button එක ක්ලික් කරන්න.